දිය යට කිඹුලා දිය මතු පිට ඔරුව වෙතේ ගං දිය මතින් පැදගෙන සීරුවට යතේ. දෙපසින් මහවනය දැකලා සුසුම් ලතේ තොටුපළ දැන මෙමන් යහතින් ගමන් යතේ. දිය යට කිඹුලා දිය මතු පිට ඔරුව වෙතේ. චිත්‍ර රූප මවාගත්තොත් ඔබට මේක දකින්න පුළුවන්. තලයක් තියෙනවා ඒ ජලය මතු පිට මේ මනුස්සයා යන්න තනාගත්තේ ඔරුවක්. එතකොට දිය යට කිඹුලා අපිට නොපෙනෙන අපේ කර්ම ශක්තිය. මේ මනුස්සයා සීරුවට යන්නේ. ඒ යනකොට දෙපසින් මහ වනය දැකලා සුසුම් ලතේ.